සුබෝදෑසනක් කැනඩාවේ ලස්සන ගැන දානවනේ හැමෝම. කැනඩාවේ කට්ට ගැනත් පොඩ්ඩක් දාන්න වෙයි කවුරු හරි. ඒක තමයි ස්නෝස්ටෝම් එකකට පස්සේ තත්ත්වය. වෙනානේ හැමෝම එළියට බහැලා දමාගෙන ස්නෝ අස් කරනවා. ගෙවල් වලට එන දොරවල් බ්ලොක් වෙලා, වාහන පේනවනේ වාහන වැහිලා, වාහන එළියට ගන්න බෑ පාරේ. චූටි දෝනිය ඇතුළේ ඉඳන් කෑ ගහනවා චූටි දෝනිට එළියට ගන්න කියලා. චූටි දෝනිය අපි තව ටිකකින් එළියට ගන්නවා. දෝනිගේ මම පැය භාගයක් විතර මහන්සියලා ගෙට ඇතුල් වෙන ටික අස් කරගෙන තියෙනවා වෙනවනේ. දැන් මට තියෙනවා මේ පාර අස් කරන්න, වාහනේ අස් කරන්න වගේ වැඩ. මේ අපේ නේබර් මේකයි තත්ත්වයන්. මේ තින් අපේ නේබර් මහේෂ් අයියාගේ වාහනේ අර මගේ වාහනේ මැද තියෙන්නේ. ටෙම්පරරි වාහනයක් දාලා ගිහපු එකක් තමයි පිටිපස්සේම තියෙන්නේ. ඔකයි තත්ත්වය. ඉතින් අපි තමයි වැඩේට පස්සෙම බැස්සේ. අපේ නේබර්ස්ලා බැහැලා වැඩේ පටන් අරන් ඉස්සරහ කට්ටිය නම් ඉවර කරලත් ඉවරයි. හරි භාගයක් විතර භාගයක් නෙවෙයි කාලක් විතර කරා. තව තියෙනවා හොඳ ගණන් මේ ටික අස් කරලත් එතෙන් පාරට මස් කරලා ඊට පස්සේ මේ පැත්ත අස් කරන්න තියෙනවා. මේ භාගේ මේ ඩ්‍රයිව් එක ෂෙයාර්ඩ් නේ. භාගයක් අපි අස් කරනවා, භාගයක් එහා පැත්තේ කට්ටිය අස් කරනවා. ඊට පස්සේ වාහනේ අස් කරන්න තියෙනවා. මහේෂ් අයියාගේ වාහනේ මහේෂ් අයියා අස් කරගනි. වාහනේ ක්ලීන් කරා එවරයි. හොඳ අවුවක් වැටෙනවා. ක්ලීන් කරලා දාන එක ලේසි. තියෙන්න මේවා ගල් වෙනවා සීතලට. හොඳ අවුවට නම් දිය වෙන්න පටන් ගන්නවා. ඒත් ඉතින් මෙච්චර ස්නෝ දිය වෙන්න නම් සෑහෙන කාලයක් යනවා. චූටි බබත් එළියට බහින්න හදන්නේ. මොන වැටෙනවා? බබා එන්නේ නැද්ද එළියට? එන්න එපා එළියට එනවා නේද? චූටි බබා එනවනේ ස්නෝ වල සෙල්ලම් කරන්න. එනවනේ. ඔන්න බලන්න අපේ චූටි බබා. ලියානා. Wait. Mama can You want to come down? Cheti Baba, come down. 1, 2, 3. Hey. And Mama line, huh? Apa cuti Baba in hadane එළියට. 1, 2, 3. තාම තේරෙන්නේ නැහැ කකුල් නවල බහින්න. හිටිගම කරනවා හිටිගමන් තේරෙන්නේ. Ali. And tuti Baba. Ali. Nah, betul tu Baba tahu lihat. Tas करना था shower लेके. Shower लेके हंस करना था. Kita කරන්නේ වා. කට්ටිය වාහන ක්ලීන් කරනවා.
අපිට කැනඩාවේ කට්ට වීඩියෝ කරලා දාලා කැනඩාවේ හොඳම දාන වීඩියෝ YouTubers ලගෙන් වෙන ගන්න වෙයිද දන්න. ඔය හිටියත් ඇත්තටත් දාන්නේ ලංකාව වගේම හොඳ තියෙනවා නරක තියෙනවා. ලෝක ඔය රටත් එහෙම තමයි. තමන්ගේ අවස්ථාව අනුව තමයි කරටක් හොඳ කරටක් නරකයි. ලංකාවේ දේශපාලඥයෙක් වුණා නම් ලංකාව දාලා යන්නේ නැහැ. ඒ වගේ තමයි. තුරු ටිකක් කරන්න බෑ. හරි දැන් අපි යනවා මඩේ එරි වාහනේ සුද්ධ කරන්න. මඩේ නෙමෙයි මඩේ ඉන්නේ ලංකාවේ ඉන්න කාරණේ ස්නෝ ලේරන දෙකම එකයි. මඩේ එරිලා ගොවිතැනක් හරි කරනවා. මේක මෙන්න කන්ද කොහොමද වැඩේ? වාහනේ යට වෙලා තින්නේ. ඒක සුද්ධ කරන්න වෙනම ගේමක් දෙන්නේ නැහැ. වාහනේ සුද්ධ කරන බ්‍රෂ් එක කරන්නත් බෑ. ආ ඉතින් හඩ ඉන්නේ. බ්‍රෂ් එක ගන්න බෑ. දොර අරින්න බෑ. ඉර වෙලා ඔක්කොම තියෙන්නේ. ඒක නිසා ඉතල වාහනේ ටික පුළුවන් තරම් සුද්ධ කරගෙන ඊට පස්සේ දොර ඇරලා තමයි ඉතුරු ටික කරන්න ඕනේ. right. සෙල්ලම අපි කන්දම හුලඟ ආපු විදිහ අනුව තමයි ස්නෝ එකතු වෙලා තියෙන්නේ. ඒ නාද වැඩේ.
දොර අරින්න බෑ. GoPro එකේ බැටරි බැස්සයි වාහනේ ක්ලීන් කර කර ඉඳිද්දි අවසාන ප්‍රතිඵලය පැය ගානකට පස්සේ කොහොම ක්ලීන් කරලා දින්නේ ඩ්‍රයිව් එක ක්ලීන් කරා වාහනේ කොට ගත්තා අල්ලපු ගෙදර එක්කෙනාට සපෝට් එකක් දුන්නා ඒ ටිකත් ක්ලීන් කරලා දින්නේ කඳු ගොඩ ගහලා දින්නේ ස්නෝ එන්න අපේ කන්ද ස්නෝ කන්ද ගොඩ ගහපු පාරට වෙනකම් ක්ලීන් කරා මායි මහේෂ් අයියා එක්ක නකයි තත්ත්වේ නෝකයි කැනඩාවේ ස්නෝස්ටෝම් එකකට පස්සේ තියෙන කට්ට ගෙදර මනුස්සයා තාම ක්ලීන් කරනවා දැන් වතුර වැඩිච්ච නිසා ඉර වැඩිච්ච නිසා ස්නෝ දිය වෙලා මේවත් පහළ දිගේ බේරෙනවා එහෙනම් නෝකයි තත්ත්වය කැනඩාවේ කට්ට තමයි තියෙන්නේ කියන තරම් සුන්දරත් නෑ කියන තරම් අසුන්දරත් නෑ කට්ටිය මන් එකේ ඉන්නවා ඉතින් මොනවා වුණත් ස්නෝමෑන්ලා හද ෆොටෝස් අරගෙන උඩ නැගගෙන එහෙනම් තවත් vlog එකකින් හම්බ වෙමු